Chat GPT Pro එක නොමිලේ දුනොත් අනිවාර්යෙන් ගන්න ඕනේද? එහෙමනම් මේ වීඩියෝ එක අවසන් වෙනකම් අනිවාර්යෙන් බලන්න. ඉතින් Chat GPT Pro එකේ තියෙන features ඔක්කොම ටික එකම software එකකින් ඔයාලට ගන්න පුළුවන් නොමිලේම කිසිදු මුදලක් ඔයාලට අය වෙන්නේ නැහැ. හැබැයි මේකේ Pro version එකකුත් තියෙනවා. ඉතින් Pro එකේ මීට වඩා next level එකේ වැඩ තියෙනවා ඔයාලට කරගන්න. ඉතින් Pro එක ගන්නවට වඩා අපිට මේ free version එකෙන් කරගන්න පුළුවන් ලොකු වැඩ ටිකක්. ඉතින් මේකට පාවිච්චි කරන්නේ tot.ai කියන software එක. ඉතින් අපි වීඩියෝ එකේදී ඊටු ටික කතා කරමු. එහෙමනම් වීඩියෝ එකට යමු. ඉතින් ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ Google web browser එක open කරගන්න. මම මෙන්න මේ විදිහට web browser එක open කරගන්නවා. ඊට පස්සේ Google එකේ search කරන්න. ඔයා search කරන්න මෙන්න මේ විදිහට plot.ai කියලා මම මෙන්න මේ විදිහට screen එකේ දාන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට උඩින් මේ ආවිල්ලා තියෙන site එකක්. මෙන්න මේ site එක ඇතුළට ඔයා යන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. මෙතන ඔයාට පේනවා ඉතින් download plot.ai කියලා තියෙනවා. අන්න එතන එක පාරක් ටච් කරන්න. ටච් කරලා පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ download bar එකට මෙන්න මේ විදිහට මේක add වුණා download වෙන්න. ඉතින් මම මෙතනදී මේක cut කරගන්නවා. මොකද මම මේක කලින්ම download කරලා තියෙන හින්දා. ඉතින් download කරලා install කරගන්න මේක. ඉතින් මේකේ ලොකු දෙයක් නෑ install කරගන්න. මොකද සාමාන්‍ය computer පාවිච්චි කරනකොට මේක install කරගන්න පුළුවන් නිසා. හරි. ඊට පස්සේ අපි ඊළඟ part එකට යමු. මේක ඊට පස්සේ ඔයාට තියෙන්නේ අන්න එක මෙන්න මේ විදිහට මගේ ස්ක්‍රීන් එකට ඇවිල්ලා තියෙනවා. මම ඒක ඕපන් කරගන්නවා. මෙන්න මේ විදිහට ඒ software එක තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට සාමාන්‍ය chat GPT වගේ මේක සාමාන්‍ය විදිහට ඔයාට පාවිච්චි කරන්න වුණත් පුළුවන්. ඉතින් මම මෙතනදී මේක ගැන කියන්න යන්නේ නැහැ. මොකද ඔයාට chat GPT එක පාවිච්චි කරලා සාමාන්‍ය දැනුමක් ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයන් ගොඩක් කැමති මෙයාලගේ මේ Facebook එකේ තියෙන ඒ වගේම social media වල content ලියන features එකට. ඉතින් මම මුලින්ම FB එකට log වෙලා ඔයාට පෙන්නන්නම් මගේ page එකේ මම post එකක් ලියලා පෙන්නන්නම් කොහොමද මේ plot AI එකකින් වැඩ කරන්නේ කියලා. මම මෙන්න මේ විදිහට මගේ page එකට යනවා. page එකට ගිහිල්ලා ඉතින් මතක තමගේ page එක like එකක් දාලා තියාගන්න මතක කරන්න එපා. ඉතින් මෙන්න මේ විදිහට මම post එකක් මෙන්න මේ විදිහට මම post එකක් දාන්න මෙන්න මේ විදිහට යනවා. ඉතින් මෙතන මම type කරන්නම් Google Gemini ගැන. ඉතින් මම ඒක දාන්නම් welcome Google Gemini කියලා මෙන්න මේ විදිහට Gemini AI කියලා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මෙතන touch කරගන්න. ඒ කියන්නේ ඔයාලා plot AI කියන software එක download කරගත්ත පස්සේ ඔයාගේ computer එකේ screen එකේ අයිනේ මෙන්න මේ විදිහට indicate කරනවා අන්න එකේ පුංචි quick button එකක්. අන්න ඒක touch කරන්න තියෙන්නේ. touch කරලා ඔයාට ගන්න තියෙන්නේ ඔයා type කරගත්තු post එකේ content එක copy කරගන්න. copy කරලා මෙතන touch කරලා මෙන්න මෙතනින් copy paste කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේකේ යටට යන්න. යටට ගියත් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ විදිහට social media post Facebook කියලා අන්න එතන select කරලා දෙන්න Facebook කියන තැන. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ටික වෙලාවක load ලා මෙන්න මේ විදිහට ඇල content එකක් ලියලා දෙනවා අපිට FB එකේ පළ කරන්න පුළුවන් අපි දුන්නු topic එකට. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එයාලා ලියලා දෙනවා. ඒ වගේම මේකට අදාළ keyword ටික ඒ වගේම hashtag ටිකත් ඔයාට බලා ගන්න පුළුවන් ලස්සනට අපිට ලියලා දුන්නා මෙයාලා. ඉතින් මේකේ අඩුපාඩු තියෙනවා නම් ඔයාට පුළුවන් Google Translate දාලා ඒක convert කරලා ඔයාට බලා ගන්න පුළුවන් මොකක් හරි අඩුපාඩු තියෙනවා ඒව ටික හදන්න පුළුවන්. ඒ වගේම මේකේ grammar ප්‍රශ්න තියෙනවා නම් මේ software එක හරහාම මේකේ grammar ටිකත් හදා ගන්න පුළුවන්. මම ඔයාට ඒකත් කියලා දෙන්නම් grammar ටික කොහොමද හදාගන්න කියලා. ඉතින් ඔයා මේක copy කරගන්න මුලින්ම. copy කරගත්තා මම මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන එකපාරක් touch කරලා මෙතනට ආයෙත් අර copy කරගත්තු ටික මෙතනින් paste කරන්න. ඊට පස්සේ මෙතන ඔයාට බලා ගන්න පුළුවන් මේක යටට යද්දී ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා. හරි ඊට පස්සේ මේක යටට යද්දී ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා grammar check කරන්න විදිහක්. අන්න එතන එකපාරක් touch කරන්න. ඊට පස්සේ අපේ අර කලින් ලියාගත්තු එකේ grammar ප්‍රශ්න තියෙනවනේ මොනවා හරි අන්න ඒ ටික මෙයාලා ලියලා දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා try කරලා බලන්න පුළුවන්. ඉතින් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් comment එකක් දාන්න තමද කරන්න එපා. හරි අපි දැන් ඊළඟට බලමු මේකෙන් ඊළඟට මොනවද කරන්න පුළුවන් කියලා. මම ඔයාලට පෙන්නන්නම් Gmail එකකට reply කරන විදිහ. මම මෙන්න මේ විදිහට මගේ Gmail එක open කරගන්නවා. ඉතින් ඔයා කාර්යබහුල කෙනෙක් නම් ඔයාට සාමාන්‍ය Gmail වල reply කරන්න කම්මැලි නම් ඔයාට පුළුවන් මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා බලන්න. ඉතින් මම මෙතනදී සාමාන්‍ය normal ආපු මෙන්න මේ email එක පාවිච්චි කරන්නම්. මෙන්න මේ ආපු email එකට reply එකක් හදන්නම්. ඉතින් මම හිතන්නේ මේක advertisement එකක් වෙන්න ඇති මට අවිල්ල තියෙන. ඉතින් මම මෙන්න මේ විදිහට copy කරලා මෙන්න මේ විදිහට මම copy කරගත්තා. ඊට පස්සේ මම මෙතන plot AI එක open කරගන්නවා. ඊට පස්සේ මෙතන copy paste කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාට යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා reply to this කියලා. අන්න එතන like කියලා දෙනවා එක පාරක් touch කරන්න. touch කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ email එක ඔයාලට යට reply එකක් යන විදිහට ලියලා දෙනවා. අපිට ලස්සනට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාට වෙනස් කරගන්න ඕන නම් මෙයාලට ඒක වෙනස් කරගන්න ඕන විදිහ කියලා ඔයාට හදා ගන්න පුළුවන් ඕන විදිහට. ඉතින් ඔයාගේ නම දාලා ඒකට reply කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට email වලට reply කරගන්න පුළුවන්. මම හිතනවා ඔයාට තේරෙන්නේ නැති කියලා මේක.
හරි ඊළඟට අපි බලමු ලැන්ග්වේජ් එකක් කොහොමද ට්‍රාන්ස්ලේට් කරගන්නේ කියලා. ඊට කලින් මම ඔයාලට කියලා දෙනවා වෙබ්සයිට් එකක මොකක් හරි කන්ටෙන්ට් එකක් ඔයාගේ විදිහට ලියාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මොකක් හරි වෙබ්සයිට් එකට යන්නම් හරි මම ගහන්නම් Android news කියලා මෙන්න මේ විදිහට සර්ච් කරනවා. සර්ච් කරලා මේකේ මෙන්න මේ සයිට් එක ඇතුළට මම යන්න. ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ආටිකල් ලියලා තියෙනවා. ඉතින් මම මෙතන සර්ච් කරලා මේකේ ආටිකල් එක කරලා ගන්නවා. හරි මම මෙන්න මෙතන ඉඳන් කොපි කරලා ගන්නවා මෙන්න මේ වගේ පුංචි කොටසක්. ඊට පස්සේ මම මෙතන කොපි කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන plot AI එක on කරගන්නවා. on කරගෙන මෙන්න මෙතන කොපි paste කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේක යටට ගන්න. යටට අරගෙන මේක ඕන නම් අපිට කැමති ලැන්ග්වේජ් එක ට්‍රාන්ස්ලේට් කරගන්න ඕන පුළුවන්. මෙතන තියෙනවා ඉතාලි ඒ වගේම ජර්මන් ෆ්‍රාන්ස් රෂියන් ස්පාන් ජැපනීස් ඒ වගේම ලොකු ලැන්ග්වේජ් ප්‍රමාණයක් තියෙනවා. කොරියන් ඒ වගේම ඉංග්‍රීසි වලට උනත් ඔයාලා ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී යටට යන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා බ්ලොග් පෝස්ට් කියලා. අන්න එතන එකපාර අටච් කරොත් ඔයාලට පුළුවන් ඔයාගේ මේ මෙන්න මේ කන්ටෙන්ට් එක වෙන සයිට් එකේ තියෙන කන්ටෙන්ට් එක කොපි කරලා ඔයාගේ විදිහට මේ බ්ලොග් සයිට් එකට දාන්න ඕන විදිහට මෙයාලා ලියලා දෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට හදලා දීලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා ඒක ලස්සනට ලියලා දෙනවා අපිට. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට වෙන කට්ටියගේ සයිට් වල තියෙන කන්ටෙන්ට් කොපි කරලා ඔයාගේ විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තව මේක ලියා ගන්න ඕන නම් මෙතනින් continue writing කියන තැන එකපාර ටච් කරනවා. තව මේක ලියලා දෙනවා. ඒ වගේම මෙතනින් try again කියලා ලියනවා. ඔයාලට මේක ආයෙත් වෙනස් කරලා මුලින් ඉඳන් ආයෙ හදලා දෙන්නත් පුළුවන්. ඊට පස්සේ මම මෙතනින් discard කරනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ plot.ai කියන software එකකින් වැඩ කරන්නේ. ඉතින් මට Facebook එකේ post එකක් දාගන්න, ඒ වගේ Instagram post දාන්න, Twitter post දාන්න, ඒ වගේම hashtag generate කරගන්න වගේ වැඩවලට තමයි මට මේක ඕනේ. ඒ වගේම email එකකට reply කරගන්න වැඩවලට තමයි මට මේක ඕනේ. ඉතින් මම පාවිච්චි කරන විදිහ තමයි මට විශේෂ දේවල් ටිකක් තමයි මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් ඔයාලට ආවෙනිකෝ විශේෂ විදිහක් මේකේ තියෙනවා. ඉතින් ඔයාත් try කරලා බලන්න ඔයාගේ වැඩ ලේසි කරගන්න කොහොමද කියලා මේකේ. ඉතින් මේක ගැන හිතන දේ ඔයා අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන නමත් කරන්න එපා. ඉතින් ඒ වගේම මේ වගේ තවත් වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා තියාගත්තොත්, ඒ වගේම මගේ TikTok channel එක ගිහිල්ලා tech dear කියලා search කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් Android tricks ගැන ගොඩාක් වීඩියෝස් දාලා දිනවා. ඉතින් TikTok channel එකත් follow කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙමනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ආයෙත් හැමෝම සුබ දවසක්.